ඕකෙන් ගහන්න පුළුවන්ද බං වන් හෝස් පවර් මෝඩ යකෙක්ටවත් ඕකෙන් ගහන්න බෑ. ඔය ලෙවල් 5 එකකින් ස්කින් එකක්වත් නැතුව අර හොඳ ස්කින් තියෙන වන් හෝස් පවර් වලට try කරන හතරකට කොහොමද බං උඹ ගහන්නේ? උඹට බෑ බං ඔය මේ ස්කිල් එකක්වත් නැති ගන් එකක් අරන් ගිහිල්ලා අර හතරකට තලන්න. නෑ මොකෙක් හරි යමක් කවන්නේ අපි. ඉවරයි බං මගේ බර්ගෙන් එකයි බං මුරයි දම් තුනයි එකයි කන් මේ කවුරු හරි ගෙස් කරන්න මූ කවුද කියලා. ඔන්න වින් එකක් ගැහුවමු. ළමයි ලෙවල් 5 ඇකවුන්ට් එකකින් ඕකෙන් ගහන්න පුළුවන්ද බං වන් හෝස් පවර් මෝඩ යකෙක්ටවත් ඕකෙන් ගහන්න බෑ. ඔය ලෙවල් 5 එකකින් ස්කින් එකක්වත් නැතුව අර හොඳ ස්කින් තියෙන වන් හෝස් පවර් වලට try කරන හතරකට කොහොමද බං උඹ ගහන්නේ? උඹට බෑ බං ඔය මේ ස්කිල් එකක්වත් නැති ගන් එකක් අරන් ගිහිල්ලා අර හතරකට තලන්න. නෑ මොකෙක් හරි යමක් කවන්නේ අපි. ඉවරයි බං මගේ බර්ගෙන් එකයි බං.